අපි ළඟදිම කරා ඔන්න ඔය 5.04 carat unheated Ceylon origin blue sapphire වලින් custom made මුද්දක්. ඔය order ඇවිල්ලා තිබ්බේ අපිට Instagram හරහා customer ඔය reference design එක ඇවිල්ලා අපිට අහලා තිබ්බා blue sapphire දාලා ඔයාට ඒ මුද්ද හදාගන්න පුළුවන්ද? ඔඩර් එක පටන් ගන්න ඉස්සෙල්ලාම අපි සිල්වර් පොඩ්ඩක් අරන් ඔන්න ඔය වගේ ලස්සන ෂීට් එකකට කරගෙන ලස්සන බෑන්ඩ් එකක් හදාගත්තා just to get the circumference of the ring. ඊට පස්සේ කරන්න තිබ්බේ ඔය ring එකේ ස්ටයිල් එක කාව් කරගන්න. ඕකට යන්නේ cathedral setting නැත්නම් high setting කියන සිස්ටම් එකේ. ඔය ඔයගොල්ලන්ට බලන්න පුළුවන් බෑන්ඩ් එකෙන්ම ප්‍රොන්ග්ස් හතරක් මතු වෙලා ඔය මුද්ද හැදෙන්නේ. ඊට පස්සේ තිබ්බේ ස්ටෝන් කේස් එක වෙනම හදාගෙන ගල තියලා මැච් කරලා බලාගන්න if the stone size is correct for the sapphire, and then we can move on to the next part of the ring. ඊට පස්සේ තිබ්බේ sapphire එක ස්ටෝන් කේස් එකේ තියලා ring එක පොඩ්ඩක් තියාගෙන to sync and see if the sizes are a go and if the stone case is exactly going to fit into the ring and if the cathedrals are going to hold well on the stone case of the sapphire. ඒ ටික ඉවර වුණාට පස්සේ තිබ්බේ ඔන්න ඔය බෑන්ඩ් එකේ ලස්සන බ්‍රිජ් එක හදාගන්න so that we can put the stone case. දැන් ඔයගොල්ලන්ට ලස්සනට පේනවා cathedral setting එකයි බ්‍රිජ් එකයි හදාගත්ත විදියයි ස්ටෝන් කේස් එක ඊට පස්සේ ඒක උඩ තියද්දි කොහොමද රින්ග් එකේ ෆයිනල් ලුක් එක එන්න ගන්නේ. අන්තිමට තිබ්බේ පොලිෂ් කරලා ඔන්න ඔය ලස්සන බ්ලූ සෆයර් මුද්ද ඉවර කරගන්න. ඔය වගේ ලස්සන කස්ටම් මේඩ් orders ඔයගොල්ලන්ට කරගන්න ඕනේ නම් you can send us a DM. We have over 1000 sapphires for you to select from and diamonds, and we specialize in custom made jewelry.